අද මම පුංචි පැටවුන්ට කියලා දෙන්න යන්නේ රවුම සහ රවුම් බාගය දාගෙන පළතුරු හරිම ලේසියට අඳින්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්නකෝ. මුලින්ම අපි දොඩංගෙඩියක් අඳින්නේ කොහොමද කියලා බලමු. රවුමක් ඇඳලා ඊට පස්සේ මෙන්න මෙහෙම චූටි නැට්ටක් දාගන්නවා. ඒකටම අපි කොලයකුත් අඳිමු. දැන් දොඩංගෙඩිය ඇඳලා ඉවරයි. දැන් තියෙන්නේ තැඹිලි පාට අරගෙන දොඩංගෙඩිය ලස්සනට පාට කරන්න. දැන් අපි දොඩංගෙඩිය ඇඳලා පාට කරලත් ඉවරයිනේ. දැන් ඇඳලා බලමු දොඩංගෙඩිය භාගයක්. දැන් අපි මේ අඳින්න යන්නේ කොමඩු ගෙඩියක්. පුතාල කොමඩු කන්න ආසයි නේද? බලන්නකෝ අඳින විදිහ. කොමඩු ගෙඩිය මොන පාටද? කොමඩු ගෙඩිය කොළ පාටයි නේද? එහෙනම් අපි මේ කොමඩු ගෙඩිය කොළ පාටින් පාට කරමු. දැන් අපි කොමඩු ගෙඩියෙන් භාගෙකුත් ඇඳලා බලමු. කොමඩු ගෙඩිය අපි පිහියක් කරන් කැපුවොත් එහෙම ඇතුළ මොන පාටද? රතු පාටයි නේද? අපි මේ කොමඩු කෑල්ල රතු පාටින් පාට කරමු. මගේ චූටි දුවේ පුතේ, ඊළඟට අපි ඇපල් ගෙඩියක් අඳිමු. රතු පාට ඇපල්, කොළ පාට ඇපල් ජාති දෙකක් තියෙනවනේ. ඒත් අද ටීචනම් පාට කරන්නේ ඇපල් ගෙඩිය රතු පාටින්. පුතාල කැමති පාටකින් ඇපල් ගෙඩිය පාට කරන්න පුළුවන්. ඔන්න අපි ඇපල් ගෙඩිය පාට කරලා ඉවරයි. ඊළඟට
ඇපල් භාගෙකුත් අපි හදිමු. දැන් අපි අඳින්න යන්නේ අන්නාසි ගෙඩිය. මෙහෙම රවුමක් ඇඳලා මෙන්න මෙහෙම කොළ ටිකක් දානවා. ඊට පස්සේ යටිනුත් අන්නාසි ගෙඩිය නැට්ට ඇඳලා ඒකටත් කොළ ටිකක් දානවා. දැන් තියන්නේ මෙන්න මේ විදිහට හිමීට පරිස්සමෙන් ඉරි අඳින්න. ඊළඟට අනිත් පැත්තෙන්දලා ආයෙත් ඉරි අඳිනවා. දැන් අපි අන්නාසි ගෙඩිය ඇඳලා ඉවරයි. අන්නාසි ගෙඩිය මේ ටිකට අපි කොළ පාටින් පාට ගානවා. අන්නාසි ගෙඩිය ඉදුණහම මොන පාටද පුතේ? තැඹිලි පාටයි නේද? ඒ නිසා අපි මේ අන්නාසි ගෙඩිය තැඹිලි පාටින් පාට කරමු. ඊළඟට අපි අන්නාසි පෙත්තක් අඳින්නේ කොහොමද කියලා බලමු. අන්නාසි පෙති කහපාටයි නේද? එනිසා අපි මේ අන්නාසි පෙත්ත කහපාටින් පාට කරමු. දැන් මම කියලා දෙන්න යන්නේ පුතාල ආසම පළතුරක් අඳින විදිහ. බෝල බෝල ගොඩක් ඇඳලා තමයි මේ පළතුර නම් අඳින්න වෙන්නේ. පුතාල අඳුනගත්තද මේ පළතුර මොකක්ද කියලා? මිදි පොකුරක් නේද මේ? බලන්නකො හරි ලේසියෙන් අඳින්න පුළුවන් නේද? දැන් අපි මිදි පොකුර ඇඳලා ඉවරයි. මෙන්න මෙහෙම හිමීට ලස්සනට පාට කරමු. අද අපි මුලින්ම ඉගෙන ගත්තා දොඩම් ගෙඩියක් අඳින්නේ කොහොමද කියලා. ඊට පස්සේ අපි කොමඩු ගෙඩියක් අඳින විදිහත් ඉගෙන ගත්තා. ඊට පස්සේ අපි
අන්නාසි ගෙඩියක් ලස්සනට අඳින විදිහත් ඉගෙන ගත්තා. අන්තිමටම බෝල බෝල ගොඩක් ඇඳලා මිදි පොකුරක් අඳින විදිහත් ඉගෙන ගත්තා.